ආයුබෝවන් ඔබට සුබ දවසක්. අද ක්‍රිස්තු වර්ෂ 2017 වූ ඔක්තෝබර් මස 9 වෙනි සඳුදා දිනය. අද දින ඉර උදාව පෙරවරු 5:00 විනාඩි 58ට, ඉර බැසීම පස්වරු 5:00 විනාඩි 58ට, රාහු කාලය දිවා කාලයට පෙරවරු 7:00 විනාඩි 28ේ සිට පෙරවරු 8:00 විනාඩි 58 දක්වා පවතින්නේ. රාහු කාලයේ රාත්‍රී කාලයට රාත්‍රී 7:00 විනාඩි 28ේ සිට රාත්‍රී 8:00 විනාඩි 57 දක්වා පවතිනවා. අද දින මරුසිටින දිශාව වයඹ දිශාවයි. ඔබට ඕනෑම කටයුත්තක් සඳහා අද දින තුලදී සුබ දිශා වශයෙන් නැගිරිර දිශාව යොදා ගන්නට පුළුවන්. මේෂ ලග්නයේ අදහස්වල විවෘත ගුණය, අන්‍යයන් සමග සුහදශීලීව කටයුතු කිරීමේ හැකියාව, අන්‍යයන් අතර කැපී පෙනෙන ආකාරයට කටයුතු කිරීමේ කෞශල්‍යතාවය වෙනදාට වඩා ඔබ කිරින් උසස් ලෙසට පෙන්නුම් කරන දිනයක්. තම ආදායම් තත්ත්වයේ උසස් වර්ධනීය තත්ත්වයක් ඇතිකර ගැනීම වෙනුවෙන් ඔබ ඉතාමත් බුද්ධිමත් ලෙසට සහ ප්‍රඥාවන්ත ලෙසට කටයුතු සැලසුම් කරන ආකාරයක් ඔබ කෙරෙන් විද්‍යාමාන වෙනවා. මේසා ඔබගේ වෙළඳ ව්‍යාපාරිකම ගැනදුණු ආදීන් ඔබට සුවිශේෂී වූ ලාභයක් උපයාගත හැකි වෙන දිනයක් වශයෙන්ුත් අද දිනය හඳුන්වන්නට පුළුවන්. ගෙදර දොර කටයුතු වලට වඩා පරිබාහිර කටයුතු නම් තරමක් දුරට අධිකයි. වෙනදාට වඩා පරිබාහිර පුද්ගලයන් සමග සුහදශීලීව කටයුතු කිරීම නිසා අන්‍යයන් ඔබට නොමසුරුව කාලයෙන්, ශ්‍රමයෙන් සහ ධනයෙන් අපෝපකාර කරන වග විශේෂයෙන් පෙන්눔 කරනවා. අධ්‍යාපනික ශාස්ත්‍රයේ නව වෙනසක්, යහපත් වෙනසක් ඔබ අපේක්ෂා කරන්නේ නම්, විදේශගත අධ්‍යාපනය අපේක්ෂා කරන්නේ නම්, ඒ සඳහා ඉදිරිපත් වන කටයුතුලින් ඔබට පහසු ජයක් ලබාගත හැකි වෙන දිනයක් වශයෙන්ුත් අද දිනය හඳුන්වන්නට පුළුවන්. කෙසේ නමුත් කොඳුවැට පේලිය ආශ්‍රිත තියෙන රෝග තත්ත්වයන්, මලබද්ධය වැනි රෝග තත්ත්වකින් ඔබ පීඩා විඳින්නේ නම්, සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව සැලකිලිමත් වීම ඔබට වඩාත් යහපත් වෙනවා. මුෂබලග්නේ සංවේදී ආකාරයට අන්‍යයන් සමග සුහදශීලීව, මිත්‍රශීලීව ගනුදෙනු කරන, කාර්ය බහුලත්වය වෙනදාට වඩා පෙන්눔 කරන, වෙනදාට වඩා ගමන් බිමන් අධික වන දිනයක් වශයෙන් තමයි අද දිනේ ඔබට පෙන්눔 කරන්නේ. තම ආදායම් තත්ත්වයේ යහපත් ශක්තිමත් ස්ථාවරමය ගුණයක් ඇතිකර ගැනීම වෙනුවෙන් ඔබ වෙනදාට වඩා කල්පනාකාරීව සහ බුද්ධිමත්ව සැලසුම් යොදන ආකාරයක් පෙන්눔 කරන නිසා ඔබ යදෙන වෙළඳ ව්‍යාපාරිකමේ ගනුදෙනු ආදීන් ඔබට වෙනදාට වඩා යහපත් ප්‍රතිඵල නෙලාගත හැකි වෙනවා. දුරස්ථ ප්‍රදේශ සමග කරන්නා වූ වෙළඳ ව්‍යාපාරිකමේ ගනුදෙනු, අතරමැදි වෙළඳ ව්‍යාපාරික කටයුතු ආදී නිරතවන්නන්ට අද දිනේ වඩාත් යහපත් දිනයක් වෙනවා. අධ්‍යාපනික ශාස්ත්‍රික නිරතවන අයකු නම් ඔබගේ අරමුණු සහ අභිලාෂයන් සාර්ථකත්වයට පත් කර ගැනීමට අවශ්‍ය කරන ආත්ම විශ්වාසය ඔබ කෙරෙන් නොඅඩුව පෙන්눔 කරන දිනයක් වන නිසා අද දිනේ ඔබට වඩාත් ප්‍රතිඵලදායි, වඩාත් යහපත්, වඩාත් සාර්ථක දිනයක් වශයෙන් හඳුන්වන්නට පුළුවන්. ආදරය, ප්‍රේමය, විවාහය පිළිබඳව නව අදහස් සහ නව අරමුණු සිත් තුළ වෙනදාට වඩා ජනිත වන දිනයක්. මුත්‍රා අඩස්සි රෝග, රහස් රෝග ආදීන් පීඩා විඳින්නෙකු නම් සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව වෛද්‍ය උපදෙස් අනුව කටයුතු කිරීම ඔබට වඩාත් යහපත් වෙනවා. මිතුන ලග්නය අන්‍යයන් පාලනය කොට හෝ යටත් කොට තම අභිලාෂයන්, තම අරමුණු සාක්ෂාත් කර ගැනීමට ඔබ වෙහෙසෙන වග විශේෂයෙන් පෙන්눔 කරනවා. කලාකාමී, නිර්මාණශීලී ශාස්ත්‍රක නිරතවන්නෙකු නම් ඔබගේ අරමුණු සහ අපේක්ෂාවන් වෙනදාට වඩා සාර්ථකත්වයට, ප්‍රතිඵලදායි තත්ත්වයකට පත්වෙන බව පෙන්눔 කරනවා. උත්සාහය පමණටත් වඩා යහපත් ප්‍රතිඵල ඔබට නෙලාගත හැකි වෙන දිනයක් වන නිසා අද දිනේ උදෑසන සිටම අනලස්ව, ධෛර්ය සම්පන්නව ඔබගේ ඉලක්කයන් සහ අරමුණු සාර්ථකත්වයට පත් කර ගැනීමට ඔබ වෙහෙසීම ඔබට වඩාත් ප්‍රතිඵලදායක වෙනවා. තම ආදායම් තත්ත්වයේ යහපත් වර්ධනීය තත්ත්වයක් ඇතිකර ගැනීමට ඔබ ඉතාමත් බුද්ධිමත් ලෙසට සැලසුම් යොදන නිසා පාඩු වළක්වාගෙන වාසි වැඩි කර ගැනීමට ඔබට ඉඩකඩ ලැබෙන දිනයක් වශයෙන් තමයි අද දිනේ පෙන්눔 කරන්නේ. මේ අනුව ඔබගේ අනාගතය පිළිබඳව නව සැලසුම් යෙදීමට, එකී සැලසුම් ක්‍රියාවට නැංවීමට වඩාත් යෝග්‍ය වන දිනයක් වෙන නිසා
අද දිනේ ඔබට ජයග්‍රාහී දිනයක්. අජීර්ණ රෝගාබාධයන් පිළිබඳව, ස්නායුගත දුර්ලභයි රෝග තත්ත්වයන් පිළිබඳව, සමිහි රෝග තත්ත්වයන් පිළිබඳව වැඩි සැලකිල්ලක් දැක්වීම ඔබට වඩාත් යහපත් වෙනවා. කටක ලග්න ගමන් බිමන් අධික වන දිනයක්. වෙනදාට වඩා කාර්ය බහුලත්වය වැඩිපුර පෙන්නුම් කරන දිනයක්. මේ නිසා අද දිනේ උදෑසන සිටම කාලය, ශ්‍රමය, ධනය නිසි පරිදි කළමනාකරණය කරගෙන ඔබගේ අභිලාෂයන් සහ අරමුණු සාක්ෂාත් කර ගැනීමට වෙහෙසෙන්නේ නම් ඔබට වඩාත් ප්‍රතිඵලදායක වෙනවා, වඩාත් යහපත් වෙනවා, වඩාත් වාසි සහගත වෙනවා. මේ නිසා ජීවිතයේ අනාගතය පිළිබඳව නව දැක්මකින් යුතුව, නව අරමුණකින් යුතුව ඔබගේ අධ්‍යාපනික කෞශල්‍යතාවයන්, රැකියාමේ වාසනා ගුණයන්, ඒ වගේම වෙළඳ ව්‍යාපාරිකමේ කටයුතුවල ස්ථාවර ගුණය ශක්තිමත් කර ගැනීමට ඔබ වෙනදාට වඩා බුද්ධිමත් ලෙසට සැලසුම් යොදන්නේ නම් අද දිනේ ඔබගේ අනාගත අරමුණු සහ අපේක්ෂාවන් පිළිබඳව නව අදහසක්, නව හැඟීමක් ඇති කරගත හැකි, අනාගතය පිළිබඳව යහපත් දැක්මකින් යුතුවන දිනයක් වශයෙන් තමයි අද දිනේ පෙන්නුම් කරන්නේ. කෙසේ නමුත් ඔබගේ අරමුණු සාර්ථකත්වයට පත් කර ගැනීමට අන්‍ය සහයෝගය ඔබට නොඅඩුව ලැබෙන නිසා ඔබ වෙනදාට වඩා ක්‍රියාශීලීව කටයුතු කරන ආකාරයක් පෙන්නුම් කරනවා. ස්නායුගත දුර්ලභයි රෝග තත්ත්ව වගේම ගෙලෙහි අස්තිගත දුර්ලභයි රෝග තත්ත්වයකින් පීඩා විඳීමේ වැඩි ඉඩකඩක් පෙන්නුම් කරන නිසා පෞද්ගලික ස්වස්ථතාවය, පෞද්ගලික ආරක්ෂාව පිළිබඳව වැඩි සැලකිල්ලක් දැක්වීම ඔබට වඩාත් යහපත් වෙනවා. සිංහලග්න කරන කියන සෑම කටයුත්තකදීම ආකර්ෂණීය ගුණය, අන්‍යයන් ඔබගේ වසඟයට පත් කරගත හැකි වෙන ගුණය වෙනදාට වඩා මොනවට ඔබගේ චරිත තුළින් විද්‍යාමාන වෙනවා. සම්මුඛ පරීක්ෂණ, තරඟ විභාග ආදියට ඉදිරිපත් වීමේ අරමුණකින් සහ අපේක්ෂාවකින් යුතුනම් එකී අරමුණු සහ අපේක්ෂාවන් වඩාත් සාර්ථකත්වයකට, වඩාත් සාධනීය තත්ත්වයකට පත්වෙන බව විශේෂයෙන් පෙන්නුම් කරනවා. තම අනාගත ඉලක්ක සහ අරමුණු සපුරා ගැනීමට අවශ්‍ය කරන චිත්ත ධෛර්යය ඔබ කෙරෙන් නොඅඩුව විද්‍යාමාන වන නිසා අද දින ඔබට ජයග්‍රාහී දිනයක්. ඕනෑම විරුද්ධවාදියෙකු ඔබගේ මතයට නතු කරගෙන ඔබගේ අපේක්ෂාව සහ අරමුණ ජයගත හැකි වෙන දිනයක් වන නිසා අද දින ඔබට වඩාත් සාර්ථක දිනයක් වශයෙන් හඳුන්වන්නට පුළුවන්. ආදරය, ප්‍රේමය, විවාහය සම්බන්ධ තීරණවලදී වෙනදාට වඩා වේගවත්ව ඔබ කටයුතු කරන ආකාරයක් පෙන්නුම් කරනවා. කෙසේ නමුත් එවැනි තීරණවලදී නම් ඔබ වරක් දෙවරක් නෙවෙයි කීපවරක් හිතා බලා බුද්ධිමත්ව, ප්‍රඥාවන්තව කටයුතු කරන්නේ නම් ඔබට අද දින වඩාත් ප්‍රතිඵලදායි, වඩාත් ජයග්‍රාහී වන වග විශේෂයෙන්ම පෙන්නුම් කරනවා. ජීර්ණ පද්ධතිය අසනීප තත්ත්වයන්, සමිහි රෝග තත්ත්වයන්, ලේදාතුයේ ඌෂ්ණාතික රෝග තත්ත්වයන් පිළිබඳව වැඩි සැලකිල්ලක් දැක්වීම ඔබට වඩාත් යහපත් වෙනවා. කන්‍යා ලග්න බුද්ධිමත් බව, නායකත්වය, නිසි සැලසුම නිවැරදි ලෙසට ඔබගේ චරිතය තුළ විද්‍යාමාන වෙන දිනයක්. වෙනදාට වඩා කාලය කළමනාකරණය කරන දිනයක්. කාලය සැලසුම් කරගෙන ඔබගේ අරමුණු සහ අපේක්ෂාවන් ජය ගැනීමට ඔබ නිසි සැලසුමකට අනුව කටයුතු කරන නිසා බොහොමයක් කටයුතු ක්‍රමානුකූලව ඔබට අද දින තුළදී අවසන් කරගත හැකි වෙනවා. මේ අනුව ඔබගේ අධ්‍යාපනික කෞශල්‍යතාවයන්, රැකියාමය හැකියාවන්, විශේෂයෙන්ම ඔබගේ වෙළඳ ව්‍යාපාරිකමේ ගනුදෙනු ආදිය පිළිබඳව වෙනදාට වඩා ඔබ නිසි අවබෝධයකින් යුතුව කටයුතු කරන දිනයක් වන නිසා අද දින ඔබට වඩාත් සාර්ථක බව පෙන්නුම් කරනවා. වෙනදාට වඩා ඔබගේ දැනුම සහ ඥාන ශක්තිය වර්ධනයේ තත්ත්වයකට පත් කර ගැනීමට අවශ්‍ය කරන පරිබාහිර සහයෝගය සහ උපකාරය ඔබට උසස් ලෙසට ලැබෙන බව පෙන්නුම් කරනවා. මේ නිසා ඔබට වඩා දැනුමෙන්, හැකියාවෙන් සහ කෞශල්‍යතාවයන්ගෙන් පරිපූර්ණ අයවරුන්ගේ ඇසුර ඔබට සැලසෙන දිනයක්, නිසි ගුරුවරුන් ඔබට මුණ ගැසෙන දිනයක්. මේ නිසා ඔබගේ අනාගතය පිළිබඳව නව අරමුණු සහ නව සංකල්ප ඔබගේ සිත් තුළ ජනිත වන යහපත් දිනයක් වශයෙන් තමයි පෙන්නුම් කරන්නේ. ශීර්ෂගත රෝග, මානසික ආතතිය, පමණට වඩා ප්‍රශ්න පිළිබඳව කල්පනා කිරීම අද දින තුළදී ඔබට එතරම් යෝග්‍ය වන්නේ නැහැ. මේ නිසා හැකිතාක් දුරට කායිකව සහ මානසිකව විවේකී සුවයෙන් ගත කිරීමට ඉටා ගැනීම
වඩාත් යහපත් වෙනවා. වෙනදාට වඩා කාර්ය බහුලත්වය අධිකව පෙන්නුම් කරන දිනයක්. නිසි පරිදි අද දිනේ උදෑසන සිටම කාලය කළමනාකරණය කරගෙන කටයුතු කිරීමේ වැදගත් බව ඔබටම අවබෝධ වෙන දිනයක්. නිහඬව ඔබගේ අරමුණු සහ අභිලාෂයන් සාර්ථකත්වයට පත් කර ගැනීමට උපක්‍රම යොදන නමුත් වෙනදාට වඩා ක්‍රියාශීලීව කටයුතු කිරීම වඩාත් වැදගත් වෙනවා. සැලසුම් සහගතව ඔබගේ අරමුණු සහ අපේක්ෂාවන් සාර්ථකත්වයට පත් කර ගැනීමට සැලසුම් යෙදීම ඔබට වඩාත් යහපත් වෙනවා. තැන්පත් ධනයේ යහපත් වර්ධනීය තත්ත්වයක් අපේක්ෂා කළ හැකි නමුත් අනවශ්‍ය වේලාවන්හිදී අනවශ්‍ය තේරුමක් නැති දේවලට මිල මුදල් වියපැහැදම්වීම පෙන්නුම් කරනවා. මේ නිසා කල්පනාකාරීව අත්‍යවශ්‍ය දේට මුල් තැනදී මිල මුදල් වියපැහැදම් කිරීමට අරමුණු කිරීම ඔබට වඩාත් යහපත් වෙනවා. එවිට ඔබගේ අරමුණු අභිලාෂයන් වඩාත් සාර්ථකත්වයට වගේම වඩාත් ප්‍රතිඵලදායී තත්ත්වයකට පත්වෙන බව විශේෂයෙන් පෙන්නුම් කරනවා. අධ්‍යාපනික ක්ෂේත්‍රයේ නව වෙනසක් අපේක්ෂා කරන ශිෂ්‍ය ශිෂ්‍යාවන්ට, රැකියාවේ උසස් වීම අරමුණු කරන විද්‍යාර්ථීන්ට අද දිනය වඩාත් යහපත් දිනයක් වෙනවා. එවැනි තරංකාරී කටයුතුන් ඔබට නොසිතූ නොවිරු ජය අත්පත් කරගත හැකි වෙන යහපත් දිනයක් වෙනවා. අක්ෂිගත දුර්ලභදායී රෝග තත්ත්ව, ශීර්ෂගත රෝග තත්ත්වයන් පිළිබඳව සැලකිලිමත් වීම ඔබට වඩාත් යහපත් වෙනවා. වෘශ්චික ලග්නය ආකර්ෂණීයව කටයුතු කළ හැකි වෙන දිනයක්. වෙනදාට වඩා විරුද්ධ ලිංගික ආකර්ෂණය ඔබට නොඅඩුව ලබා ගත හැකි වෙන දිනයක්. ආදරණීය ප්‍රේමණීය හැඟීම් සිත් තුළ වෙනදාට වඩා ජනිත වන යහපත් දිනයක්. ප්‍රේමවන්තයන්ට ප්‍රේමවන්තියන්ට අද දිනය ජයග්‍රාහී දිනයක්. අපේක්ෂිත ඉලක්ක සහ අරමුණ ඔබ හිතුවටත් වඩා සාර්ථකත්වයට පත් වෙන දිනයක්. සම්මුඛ පරීක්ෂණ තරඟ විභාග ආදියට ඉදිරිපත් වීමේ අරමුණකින් නිතරම එකී අරමුණු ඔබ හිතුවටත් වඩා ප්‍රතිඵලදායී තත්ත්වයකට පත් වෙනවා. රැකියාවේ කටයුතු වලදී තරංකාරීව කරන්නා වූ වෙළඳ ව්‍යාපාරිකමේ ගනුදෙනු වලදී අධ්‍යාපනික ශේෂ්ඨයන්හිදී ඔබට වෙනදාට වඩා කෞශල්‍යතාවයන් සහ දක්ෂතාවයන් මොනවට කැපිපෙනෙන ආකාරයට ප්‍රදර්ශනය කළ හැකි වන දිනයක් වන නිසා අද දිනේ ඔබට වඩාත් සාර්ථක වඩාත් ප්‍රතිඵලදායී දිනයක් වන වග විශේෂයෙන් පෙන්නුම් කරනවා. තැන්පත් ධනයේ උසස් වර්ධනීය තත්ත්වයක් ඇතිකර ගැනීම වෙනුවෙන් වෙනදාට වඩා යහුසුලුව කැපවීමෙන් ධෛර්ය සම්පන්නව දහඩිය මුගුරු වෙලා කටයුතු කිරීමට සිද්ධෙනවා. එවිට ඔබ හිතුවටත් වඩා ඔබගේ අරමුණු සහ අභිලාෂයන් සාර්ථකත්වයට පත් වෙනවා. මේ අනුව ඔබට අද දිනය වඩාත් ප්‍රතිඵලදායී දිනයක් වන වග පෙන්නුම් කරනවා. සන්ධිගත දුර්ලභදායී රෝග තත්ත්වයන් වගේම කොඳුවැට පේලිය ආශ්‍රිතව ඇතිවන්නා වූ රෝග තත්ත්වයකින් ඔබ පීඩා විඳින්නේ නම් වෛද්‍යවරයා විසින් දෙන ලද ඖෂධ නිසි වේලාවට නිසි මාත්‍රාවෙන් ගැනීමට අමතක කරන්නට එපා. ධනු ලග්නය තම අපේක්ෂිත ඉලක්ක සහ අරමුණු හොඳින් හෝ නරකින් ජය ගැනීමට සිද්ධෙන දිනයක්. අන්‍යයන් යටත් කොට හෝ පාලනය කොට ස්වකීය මතවාදයන් ස්වකීය අරමුණු ජය ගැනීමට සිද්ධෙනවා. නමුත් යමක් කිරීමට පෙර ආතුව වරක් දෙවරක් හිතා බලා බුද්ධිමත්ව යහුසුලුව කටයුතු කරන්නේ නම් ඔබට වඩාත් යහපත් වන වග පෙන්නුම් කරනවා. නමුත් අද දින තුළදී ඔබ වෙනදාට වඩා ක්‍රියාශීලීව කටයුතු කරන නිසා බොහොමයක් කටයුතු ක්‍රමානුකූලව ඔබට අවසන් කරගත හැකි වෙනවා. අධ්‍යාපනික වශයෙන්, රැකියාවේ වශයෙන් ගන්නා වූ තීරණ වඩාත් ප්‍රතිඵලදායක වෙනවා. විශේෂයෙන්ම විදේශගත වීමේ අරමුණකින් යුතුව ඔබ සම්මුඛ පරීක්ෂණයකට තරඟ විභාග ආදියට ඉදිරිපත් වීමට අපේක්ෂා කරන්නේ නම් එවිට කටයුතුලින් ඔබට නිසක ජයක් අත්පත් වෙන යහපත් දිනයක් වශයෙන්ුත් අද දිනේ හඳුන්වන්නට පුළුවන්. කෙසේ නමුත් ඔබට වඩා විරුද්ධ මතදරණන් සමග කටයුතු කිරීමේදී ඉවසිලිවන්තව කටයුතු කිරීම වඩාත් වැදගත් වෙනවා. ඔබගේ අදහස් වලට වඩා අන්‍යයන්ගේ මතවාදයන් සහ අරමුණු අදහස් වෙනස් විය හැකි නිසා ඉවසිලිවන්තව කටයුතු කිරීම ඔබට වඩාත් යහපත් වෙනවා. කෙසේ නමුත් අක්ෂිගත රෝග තත්ත්වයන්ගෙන් වගේම සමීහ රෝග තත්ත්වයකින් පීඩා විඳීමේ වැඩි ඉඩකඩක් පෙන්නුම් කරන නිසා සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව සැලකිලිමත් වීමට ඉටා ගැනීම ඔබට වඩාත් යහපත් වෙනවා. මකර ලග්නය
තම ලෞකික අරමුණු සහ අපේක්ෂාවන් සාර්ථකත්වයට පත් කර ගැනීමට අවශ්‍ය කරන තියුණු ඥානය, තියුණු බුද්ධිය වෙනදාට වඩා ශක්තිමත් වෙන දිනයක්. කෙසේ නමුත් ඔබ වෙනදාට වඩා පරිත්‍යාගශීලී අදහස් ඇති කර ගැනීමේදී වඩාත් සැලකිලිමත් විය යුතුයි. වෙනදාට වඩා බුද්ධිමත්ව සහ ප්‍රඥාවන්තව තීරණ ගත්තත් නන්නාඳුන පුද්ගලයන් සමග කරන්නා වූ ඕනෑම ආකාරයක ගනුදෙනුවකදී වරක් දෙවරක් නෙවෙයි කීපරක් හිතා බලා තීන්දු තීරණ ගැනීම ඔබට වඩාත් හිතකර වෙනවා, වඩාත් යහපත් වෙනවා. කෙසේ නමුත් අධ්‍යාපනික වශයෙන් ඔබගේ හැකියාවන් සහ කෞශල්‍යතාවයන් වෙනදාට වඩා ඔප්නැං වී පෙන්නුම් කරන දිනයක්. නිර්මාණශීලී කලාකාමී ශේෂ්ඨයන් නිරතවන්නන්ට සොකිය අරමුණු සහ අභිලාෂයන් වඩාත් සාධනීය තත්ත්වයකට, වඩාත් ප්‍රතිඵලදායී තත්ත්වයකට පත්කරගත හැකි වෙනවා. විදේශගත අරමුණකින් යුතුව ඉදිරිපත් වන්නා වූ ඕනෑම ආකාරයක තරංකාරී කටයුත්තකින් ඔබට ජය ලැබෙන බව පෙන්නුම් කරනවා. මේ අනුව විදේශගත ශිෂ්‍යත්ව අරමුණු කරගෙන අධ්‍යාපනික ශේෂ්ඨක නිරතවන විද්‍යාර්ථිකයෙකු නම් ශිෂ්‍යාවක වූ ශිෂ්‍යයෙකු නම් ඔබගේ අරමුණු වඩාත් ප්‍රතිඵලදායක වෙනවා. කෙසේ නමුත් රහස් රෝග, බඩවැල් ආශ්‍රිතව ඇතිවන්නා වූ රෝග තත්ත්වයන් වගේම හර්නියා, මුත්‍රා අඩස්සිය වැනි රෝග තත්ත්වකින් ඔබ පීඩා විඳින්නේ නම් සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව සැලකිලිමත් වීම ඔබට වඩාත් යහපත් වෙනවා. කුම්භ ලග්නය ධෛර්ය සම්පන්න ගුණය, අවංක ගුණය, පරිබාහිර සහයෝගය නොඅඩුව ඔබට ලබාගත හැකි වෙන, ඔබ කෙරෙන් විද්‍යාමාන වෙන දිනයක් වශයෙන් තමයි අද දිනය පෙන්නුම් කරන්නේ. මේ නිසා වෙනදාට වඩා ආකර්ෂණීය ලෙසට ඔබට කටයුතු කළ හැකි වෙනවා. වෙහෙස නොබලා කටයුතු කළ හැකි වෙන දිනයක්. මේ නිසා ඔබ යහපත් ලෙසට අද දිනේ උදෑසන සිටම ඔබගේ කාලය, ශ්‍රමය, ධනය නිසි පරිදි සැලසුම් සහගතව ක්‍රියාවෙහි යොදවන්නේ නම් ඔබට අද දිනය වඩාත් ප්‍රතිඵලදායක, වඩාත් ජයග්‍රාහී දිනයක් වශයෙන් තමයි හඳුන්වන්නට පුළුවන්. මේ අනුව ඔබගේ අනාගත අභිලාෂයන් සහ අරමුණු සාක්ෂාත් කර ගැනීමට පරිබාහිර සහයෝගය ඔබට නොඅඩුව කාලයෙන්, ශ්‍රමයෙන් සහ ධනයෙන් ලබාගත හැකි වන නිසා වෙනදාට වඩා අද දිනය වඩාත් ජයග්‍රාහී දිනයක් වන වග පෙන්නුම් කරනවා. කැපවීම, ධෛර්යය, උනන්දුවේ පමණටම වඩා ප්‍රතිඵල ඔබට නෙලාගත හැකි වන නිසා අද දිනය තුළදී ඔබේ දෙන අධ්‍යාපනික කටයුතු වලින්, රැකියාවේ කටයුතු වලින් වගේම වෙළඳ ව්‍යාපාරිකම ගැනදුණු ආදීන් ඔබට මහඟු යහපත් ප්‍රතිඵල නෙලාගත හැකි වන, කැපී පෙනෙන ආකාරයට අන්‍යයන් අභිභවා කටයුතු කළ හැකි වන දිනයක් වන නිසා අද දිනේ ඔබට ජයග්‍රාහී දිනයක්. කෙසේ නමුත් හෘද රෝගී තත්ත්වයකින් වගේම රුධිරි පීඩනයේ වෙනස්කම් සහිත රෝග තත්ත්වකින් ඔබ පීඩා විඳින්නේ නම් සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව සැලකිලිමත් වීම ඔබට වඩාත් යහපත් වෙනවා. මීන ලග්නය වෙනදාට වඩා බොහොමයක් කරුණු කාරණාදිය පිළිබඳව සිතා බලන, ගැඹුරින් සිතිවිලි ශක්තිමත් කර ගැනීමට වෙහෙසෙන, හුදකලා බව ජීවිතයට ආභරණයක් කරගන්නා දිනයක් වශයෙන් තමයි අද දිනේ ඔබට පෙන්නුම් කරන්නේ. ආධ්‍යාත්මයේ යහපත් උසස් දියුණුවක් අපේක්ෂා කළ හැකි නමුත් පමණට වඩා අන්‍යයන් පිළිබඳව සිතා බලා පරාර්ථකාමීව කටයුතු කිරීමට යෑමේදී ඔබ වඩාත් කල්පනාකාරී විය යුතුයි, වඩාත් සැලසුම් සහගත විය යුතුයි. අන්‍යයන් සමග, නන්නාඳුන පුද්ගලයන් සමග කරන්නා වූ ඕනෑම ආකාරයක මිලමුදල් සම්බන්ධ ගනුදෙනුවලදී නම් ඔබ වඩාත් සැලකිලිමත්ව සහ කල්පනාකාරීව කටයුතු කිරීම වඩාත් යහපත් වෙනවා. ප්‍රේමයේ ආදරය සම්බන්ධ තීරණවලදී ඉක්මන්කාරී නොවී, හදිසි නොවී, ඉවසිලිවන්තව, බුද්ධිමත්ව සහ ප්‍රඥාවන්තව ඔබ කටයුතු කරන්නේ නම් ඔබට අද දිනය වඩාත් යහපත් වන වග පෙන්නුම් කරනවා. අධ්‍යාපනික වශයෙන් ඔබ ගන්නා වූ නව තීරණ වඩාත් ප්‍රතිඵලදායී වන නිසා නව විෂය ධාරාවන් ඉගෙනීමේ අපේක්ෂාවකින් සහ අරමුණින් පසුවන ශිෂ්‍යාවක හෝ ශිෂ්‍යයෙකු නම් තම රැකියාවේ උසස් වීම අරමුණු කරගෙන අධ්‍යාපනික ශේෂ්ඨක නිරතවන වැඩිහිටියෙකු නම් ඔබට අද දිනය වඩාත් ප්‍රතිඵලදායක වෙනවා. කෙසේ නමුත් පමණට වඩා ප්‍රශ්න පිළිබඳව කල්පනා කිරීම නිසා මානසික ආතතිය ඇතිවිය හැකියි. විශේෂයෙන්ම පමණට වඩා ප්‍රශ්න පිළිබඳව කල්පනා නොකොට ඉවසිලිවන්තව සහ බුද්ධිමත්ව කටයුතු කරන්නේ නම් ඔබට අද දිනය වඩාත් ප්‍රතිඵලදායී දිනයක් වෙන වග විශේෂයෙන් පෙන්නුම් කරනවා. ඔබ සැමට තෙරුවන් සරණයි.